කේක් එකක් හදන එක මහ ලොකු ගේමක් නේ. ආ ආ ආ ආ ආ ආ නෑ නෑ. Hi ළමයි, welcome back to my YouTube channel. ගොඩම ගොඩ කාලයකට පස්සේ ඔන්න වීඩියෝ එකක් දාන්නේ. අද මායි මගේ හොඳම යාළුවයි ජීවිතේ පළවෙනි වතාවට එකතු වෙලා කේක් එකක් හදන්න තමයි මේ හදන්නේ. අපි බලමු කේක් එක හැදෙන්නේ කොහොමද කියලා. කොහොම හරි අමාරුවෙන් ගැට ගහගෙන කේක් එක හදන අතරතුර කියන්න සතුටුයි ළමයි, වෙලාවේ හොඳකම කියන්නේ අපිට කරන්ට් එක නෑ. ඔය කියාගේ යාළුවා කියන්නේ මට අපිට කරන්ට් එක නෑ කියලා. ගේමක් නෙවෙයි. මොකද්ද? කේක් එකක් හදන එක මහ ලොකු ගේමක් නෙවෙයි. කොහොම හරි අන්තිමට අපි කේක් එක හදලා ඉවර කරා. මේකේ අයිසින් එක ගැන නම් එච්චර හිතන්න එපා. අපිට අයිසින් කරගන්න තේරෙන්නේ නෑ. ඒ නිසා ඔහොම නිකන් උඩින් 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 වැක්කෙරුවා, වැක් කරපු සීන් එකක් තමා ගියේ. අපි බලමු දැන් කේක් එක කාලා. හරි තල් කොල්ලන් නෑ. නෑ නෑ ඇත්තටම රහයි. රහයි. බඩ සීනි වැඩි. පැණි රස වැඩි. පැණි රස වැඩි. නමුත් රහයි. තාත්තට දෙන්නයි යන්නේ. ආ තාත්තේ. ආ ආ ආ ආ ආ ආ ආ. අයිසින්නේ. ආ ආ ආ. චාල්ට. කාලා කියන්න රහද නැද්ද කියලා. පැණි පැණි රහයි. පැණි පැණි රහයි. චාලිද බස්. චාලි කන්නේ නෑ. චාලිට කන්න බැරි කේක් හදලා තියෙන්නේ. දන්නේ? ආ රහයිද? රහයිද? රහයි රහයි. තාත්තේ කිය රහයිද? ඔව් රස නම් තියෙනවා. රසයි. පැණි රස වැඩි. පැණි රස වැඩි. අපිට දෙන්න එපා ඔවා. ඇත්තටම රසයි. බොරුවට කියන්න එපා. නෑ නෑ ඒක සොෆ්ට් මාර නෑ. ඒ කෑව පණ දාන්න. ඇත්තටම රසයි. 10න් 10යි. අනේ මම මේ රසම රසයි. සීනි මදි. 10න් 10යි. ඔන්න ඔහොම තමයි අපේ පළවෙනි කේක් එක හදලා ඉවර කළේ. ඉතින් අලුත් වීඩියෝ එකක් අරන් එනකන් මාව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න ළමයි..